මේකේ තියෙන්නේ. ඩබල් මීනින්ග්ද? ඩබල් මීනින් තියෙනවා ඉතින්. ඇයි අනේ ඩබල් මීනින් ලියලා අම්මලා ගෙනල්ලා අහන්නේ කමෙන්ට්ස්. දන්නේ නෑ ගුටි කන්න වුණොත් හොඳේ. හරි කමක් නෑ ගුටි කන්න නම් මං නම් කියන්නේ බව. කෑම පුරවලලු ආඩම්බර කටේ. නෑ උණුවර මැණිකලාට වඩා හැඩයිලු. ඒක අවුල නෑනේ. ඒක ලස්සනයි. ෂූට් කරලා තියෙනවා හොඳයි. කොස්ටියුම්ස් උත් හොඳයි. වොයිසස් උත් දැන් මේකෙන් අහද්දි හෙඩ්ෆෝන්ස් දාලා හොඳයි. සමහර වචනයක් දෙකක් නිකන් ගිලලා වගේ පුතා ඔයා කියනවා නිකන් මම්මිට තේ. මොකද්ද? මොකද්ද? මිනිස්සු බැලුවොත් එහෙම.